iPhone කියලා පිළිගන්න එක් ඔන්ලයින් YouTube channel එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ගේ බැටරිය කොහොමද සේව් කරගන්නේ කියලා. ගොඩක් බැටරිස් එනවා, ගොඩක් වෙලාවට ඒක හීට් වෙනවා. මේ හීට් වෙන නිසා ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට ෆෝන් එක අතේ තියාගන්න අමාරුයි. එච්චරටම මේක හීට් වෙනවා. ඉතින් මේක හීට් වෙන්න බලපාන කරුණු රාශියක් තියෙනවා. අපි ඒවා හඳුනාගෙන ඉවරලා ඒකට අවශ්‍ය කරන දේවල් කරොත් අපිට පුළුවන් මේ බැටරි රත් වෙන එක නැති කරගන්න. මොකද මේ උමනාට වැඩිය රත් වුණොත් එහෙනම් බැටරි පුපුරා යන්නට පවා හැකියාවක් තියෙනවා. එහෙනම් අපි බලමු මොනවද මේ බැටරිය හීට් වෙන්න බලපාන ප්‍රධාන කරුණු කියලා. පළවෙනිට වෙන්න පුළුවන් දේ තමයි මේ ඩිවයිස් එක නැත්තම් අපේ ෆෝන් එක උමනාට වඩා යූස් වෙනවා නම් ඒ කියන්නේ අපි ෆෝන් එකේ ඇප්ස් උමනාට වැඩිය ඕපන් කරලා නම් මේක ඕවර් යූස් වෙනවා. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මම ඊමෝ ඕපන් කරලා තියෙනවා. හැබැයි ඊමෝ ක්ලෝස් කරන්නේ නැහැ. මම Viber ඕපන් කරලා තියෙනවා. Viber ක්ලෝස් කරන්නේ. WhatsApp ඕපන් කරලා WhatsApp ක්ලෝස් කරන්නේ නැහැ. Messages ඕපන් කරලා තියෙනවා. Messages ක්ලෝස් කරන්නේ නැහැ. Chrome ඕපන් කරලා තියෙනවා. Chrome ක්ලෝස් කරනවා. මේ ඔක්කොම ඕපන් එකේ තියෙන. එතකොට මේකෙන් මොකද වෙන්නේ? ෆෝන් එකේ තියෙන මෙමරිය ගොඩක් මේ ඇප්ස් වලට එකක් ගන්නවා. ඒක නිසා අපේ ෆෝන් එක ඕවර් යූස් වෙනවා. මේ ඕවර් යූස් වෙන එක බැටරි රත් වෙන්න ගොඩක් බලපාන පුළුවන්. නිසා හැම වෙලාවෙම ඔයගොල්ලෝ ෆෝන් එකේ තියෙන මේ හැම ඇප් එකක්ම ක්ලෝස් කරලා තියාගන්න වග බලා ගන්න. ඊළඟට වෙන්න පුළුවන් හේතුව තමයි අධික ලෙස බැටරි භාවිතය. උදාහරණයකට ගත්තොත් එහෙම සමහර ඇප්ලිකේෂන්ස් තියෙනවා. මේ ඇප්ලිකේෂන් වලට ගොඩක් බැටරි එක යූස් කරනවා. එතකොට අපි මේ ඇප්ලිකේෂන්ස් වැඩියෙන් යූස් කරන්න මොකද වෙන්නේ? අපේ බැටරිය භාවිතා කිරීම වැඩි වෙනවා. මේ බැටරිය භාවිතා කිරීම වැඩි වුණාම වෙන්නේ ආයේ මේ බැටරිය රත් වෙන්න ගන්නවා. ඒක නිසා ඔයගොල්ලන්ට මේ වගේ apps පාවිච්චි කරන්න අවශ්‍ය නම් සමහර ඇප්ලිකේෂන්ස් තියෙනවා. මේ ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරලා අපේ බැටරි ඔප්ටිමයිසේෂන් එක අඩු කරගන්න පුළුවන්. එතකොට ඒ apps වලින් අපිට මේ බැටරි ඔප්ටිමයිසේෂන් එක අඩු කරලා මෙන්න මේ වැඩියෙන් බැටරි එක යූස් වෙන ඇප් වලට යොදවන බැටරි යූසේජ් එක අඩු කරගන්න පුළුවන්. එමගින් අපිට පුළුවන් අපේ බැටරි එක කන්ට්‍රෝල් කරගන්න. ඊළඟට වෙන්න පුළුවන් දේ තමයි සමහර ලාවට අපේ ෆෝන් එක ගොඩක් රත් වෙච්ච ස්ථානයක තිබුණත් ෆෝන් එක රත් වෙන්න පුළුවන්. උදාහරණයක් තමයි දැඩි අවුරශ්මිය තියෙන තැනක අපේ ෆෝන් එක තිබ්බොත් නැත්නම් ගොඩාක් රස්නේ තියෙන තැනක අපේ ෆෝන් එක තිබ්බොත් ඒ වෙනකොටත් අපේ බැටරි රත් වෙන්න පුළුවන්. ඒ නිසා හැම වෙලෙම බැටරිය මේ බැටරි රත් නොවෙන විදිහට ඔයගොල්ලන්ගේ ෆෝන් එක තියාගන්න. දැන් අපි බලමු කොහොමද මේ වගේ බැටරි එකක් මෙච්චර ප්‍රමාණයට රත් වුණාට පස්සේ ඒක ආරක්ෂා කරගන්න කියලා. මුලින්ම අපි කතා කරා මොනවද මේක රත් වෙන්න පුළුවන් ප්‍රධාන ක්‍රම කියලා. එකක් තමයි ඇප්ලිකේෂන්ස් වැඩි ප්‍රමාණයක ඕපන් කරලා තිබීම. අනිත් එක තමයි වැඩි බැටරි යූසේජ් එකක් තියෙන ඇප්ස් ඕපන් කරලා තිබීම. සහ අවසාන වශයෙන් කිව්වා අධික රස්නයක් තියෙන ස්ථානවල ෆෝන් එක තියෙන එක කියලා. අපිට මුලින්ම කරන්න පුළුවන් දේ තමයි ෆෝන් එක මේ වගේ රත් වෙලා තියෙනවා නම් ටිකක් කූල් තියෙන ස්ථානයක මේ ෆෝන් එක තියන්න. ටික ලෙසම රත් වෙලා තියෙනවා නම් මුලින්ම කරන්න ඕන දේ තමයි ෆෝන් එක අරගෙන ගිහලා ඒ තියෙන ස්ථානයේ මේ අයින් කරලා ඉවරලා වෙන කූල් තියෙන ස්ථානයක ෆෝන් එක තියෙන. ඊළඟට ෆෝන් එක ඕෆ් කරන්න. සම්පූර්ණයෙන් ඕෆ් කරලා විනාඩි 15ක් විතර තියන්න. මේ විදිහට කරාට පස්සේ ඔයාලට පුළුවන් ෆෝන් එකේ හීට් වෙලා තියෙන එකට ක්ෂණික විසඳුමක් ගන්න. හැබැයි අපිට මේක දිගටම මේ ෆෝන් එක මේ වගේ හීට් වෙනවා නම් මේකට අපිට මේ වගේ හැම වෙලෙම ෆෝන් එක කූල් තියෙන තැනක තියලා නැත්නම් ෆෝන් එක මේ ඕෆ් කර ඉන්න බෑ. ඒකට අපිට ගන්න පුළුවන් හොඳ ක්‍රියාමාර්ග කිහිපයක් තමයි. එකක් තමයි අපිට පුළුවන් එකවරකට එක ඇප්ලිකේෂන් එකක් විතරක් ඕපන් කරගන්න. හදිස්සියම නම් ඇප්ලිකේෂන් දෙකක් ඕපන් කරගන්න. ඊට වැඩිය ඕපන් කරගන්න යන්න එපා. වගේම ඔය ඇප් ස්ටෝර් එකේ තියෙන ඇප්ස් ඔක්කොම ෆෝන් එකට දාගෙන ඉන්න එපා. මොකද එතකොට ඒවටත් ලොකු බැටරි යූසේජ් එකක් යනවා. මොකද මේ ඇප් එකම හැම එකම බෑග්ග්‍රවුන්ඩ් එකේ රන් වෙන නිසා. ඒ නිසා අනවශ්‍ය සියල්ලක්ම වගේ අන්ස්ටෝර් කරලා දාලා ඔයගොල්ලෝ පාවිච්චි කරන වැදගත්ම ඇප්ස් ටික විතරක් තියන්න. මේ ක්‍රම ටික ඔයගොල්ලන්ට කරොත් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ තියෙන බැටරි යූසේජ් එක අඩු කරලා බැටරි එක හීට් වෙන එක වළක්ව ගන්න. මේ ක්‍රම එකක්වත් හරියන්නේ නැත්නම් ඔයගොල්ලන්ට තියෙන එකම එක ඔප්ෂන් එකයි ඒ තමයි ෆෝන් එක හાર્ඩ් රීසෙට් කරන එක. මොකද ෆෝන් එක හાર્ඩ් රීසෙට් කරාට පස්සේ මේක ඇතුළේ තියෙනවා නම් මොනවා හරි software level එකේ ප්‍රශ්නයක් ඒ ඔක්කොම රීසෙට් වෙලා යනවා. මොනවා හරි වයිරස් එකක් ඉන්ස්ටෝල් වෙලා තියෙනවා නම් ඒකත් රීසෙට් වෙලා යනවා. එහෙම වුණාට පස්සේ ෆෝන් එක ආයි back to normal stage එකට එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මුලින්දම මේ ෆෝන් එක setup කරගෙන යන්න. මේ setup කරාට පස්සේ ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එහෙමත් කරලා හරියන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ බැටරි එකේ ප්‍රොබ්ලම් එකක් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ගේ බැටරි එක මාරු කරගන්න සිද්ධ වෙනවා. මොකද මේක hardware fault එකක් වෙන්න පුළුවන් නිසා. එහෙනම් මම හිතනවා මේ කියපු points ටික ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වුණා කියලා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ බලන්න අපේ channel එක subscribe කරන්න. වගේම අපි පන්න දාපු වීඩියෝ ඒවත් බලන්න අමතක කරන්න එපා. ඔබට සුබ දවසක්.